Ayubowan, welcome to Sinhala Digital. අද අපි බලමු කොහොමද Adsterra network එක පාවිච්චි කරලා අපි blogger website එකකින් සල්ලි අම්බ කරන්න කොහොමද කියලා අපි අද බලමු. Okay. මේක තමයි Adsterra website එක. අපි පටන් ගන්න කලින් මගේ YouTube channel එක subscribe කරන්න, මේ වීඩියෝ එක like කරන්න. අනිත් එක link එක තියෙන description එකේ Adsterra network එක join වෙන්න link එක. ඒක click කරලා join වෙන්න. ඒක click කරලා join වුණාන් පස්සේ directly ඔයාලට publisher account එකට යන්න පුළුවන්. link එක set කරලා තියෙන්නේ. so ඒක click කරලා join කරන්න. ඊට පස්සේ ඔයාලට මේ වීඩියෝ එක බලලා මම කරන විදිහට ඔයාලට කරලා මේ ඔයාගේ blogger website එක monetize කරන්න පුළුවන්. ඊට කලින් අපි පොඩ්ඩක් පොඩි interaction දෙන්නම් Adsterra network එක මොකක්ද කියලා. ඒක ලොකු network එකක්. ඒක over 33,000 partners ඉන්නවා in over 248 geos. එම් කියන්නේ හැම 195 countries globally කට්ටිය cover කරනවා. Founded in 2013. over 10 years experience තියෙනවා මේ online advertising business එකට. ඊට පස්සේ ඒ කට්ටියට ගොඩක් advertising formats තියෙනවා. pop under ad, social bar ads, in push. Now for example pop under ads ඔක්කොම ads දාන්න ඕනේ නැහැ website එකට. ad වර්ගයේ දෙකක් දැම්මම හරි. ඒ හොඳ ad වර්ගයේ තමයි එකක් social bar එක native banners. මම දාලා තියෙන මගේ මේක website sample එක වල පෙන්නන්න යනවා. ඒකෙන් මේ social bar ad එක මේ බලන්න මේ සිංගල මේ blog එකක් මේ තියෙන ad උඩ පෙන්නන්න ad එක තමයි මේ social bar ad කියන්නේ. ඊට පස්සේ මෙතන තියෙන ad එක තමයි native ad කියලා කියන්නේ. මම ඒ ad දෙක formats තමයි දාලා තියෙන්නේ. ad format දෙකක් දැම්ම නම් ඇති website එකට. මේ ඔයාලට monetize කරන ඔක්කොම ads ගොඩක් පෙන්වන්න ගියොත් ඊට පස්සේ ඒක user experience එක අඩු වෙනවා. ඒක නිසා ads ගොඩක් දාන්න යන්න එපා. ad formats එකක් දැම්ම ඇති. so දැන් Adsterra කම්බ කරන විදිය මේ ads අපි මේ codes Adsterra ad codes අපි install කරාන් පස්සේ මේ වගේ ads අපේ වෙනකොට කවුරු හරි ඔයාගේ website එකට ඇවිල්ලා මේ ad එක click කරා නම් click කරලා ad එක ඒ කට්ටිය view කරලා read කරලා ඒක ඔක්කොම algorithm එක track වෙනවා Adsterra එකෙන්. Adsterra ඔයාලට පොඩි ගාණක් ගෙවනවා views එකටයි. ඒ කට්ටිය මොන හරි මේ යන්න ad එකට මොන හරි sign up කරුවොත් මේ ඊට පස්සේ මේ මොන හරි action එකක් මොන හරි ගත්තොත් ඔයාලට pay කරනවා. right. so මේ ad උත් ඒ විදිහට තමයි කවුරු click කරුවොත් ඒක load වෙලා මේ ad එක load වෙන්න පොඩක් වෙලා යනවා වෙන විදිහට. right අපිට ඒකට load වෙන්න වෙලාව දෙමු. තන internet connection slow වෙලා ඇති. so මේ පස්සේ බලමු අපි ඒක. so ad එක ඒක තමයි whole idea එක Adsterra එක කම්ප කරන ක්‍රමය. ඒක තමයි අපි Adsterra එක තව බලනකොට මේ pop under ad, social bar ad, in push මේ වගේ ad format එක native බැනම පෙන්වනවා අයට. ඊට පස්සේ video ads වල ගොඩක් video ads නම් inbuilt player එකක් තියෙනවා. ඒක build කරලා කවුරුහරි ඔය gaming blog එකයි නැත්නම් මොන video download blog තියෙනවා නම් ඒ video ads දාන්න පුළුවන්. ඊට පස්සේ normal banner ads දාන්න පුළුවන්. right. so why choosers කියන්නේ ඒ කට්ටිය මේ කියනවා why it's මේ කට්ටිය මේ හොඳයි කියලා. හොඳ secure site එකක්. ඊට පස්සේ මේ ගොඩක් කට්ටිය ad blocks දාලා තියෙනවා. ඒ Google browser, Microsoft browser මේ ad network එක ඔක්කොම bypass කරලා ad එක පෙන්වනවා users එකට. ඒ ඔක්කොම ඔය install කරලා තිබ්බනම් so ඒ වගේ වාසි තියෙනවා. right. so reviews එකම හොඳට තියෙනවා. blogs උත් තියෙනවා කියවන්න පුළුවන්. so my link එක තියෙනවා description එකෙන්. ඒ link එක click කරලා ඔයා මේ join වෙන්න Adsterra network එක join වුණාන් පස්සේ මේ වගේ dashboard එකක් ඔයාලට පෙන්වනවා. හරි. so මේ වගේ dashboard එක මේ පෙන්වනවා. so මේ වගේ dashboard එක පෙන්වුවාන් පස්සේ ඔයාලට තියන්නේ මේ site panel එකෙන් websites option එකට එන්න. so website අපි දැන් බලමු කොහොමද website එක add කරන ක්‍රමය Adsterra එකෙන්. okay. right. මේ බලනවා කලින් මම ad එක click කරා. මේ ad එක click කරාන් පස්සේ මේ ad එක open වෙනවා. මේ ad එක open වෙලා බලනකොට පොඩි සත ගානක් Adsterra එකෙන් ගෙවනවා. ඊට පස්සේ මේ මෙතන මොනාරි ඔය action ගත්තා නම් හිතමුකෝ comment කරා නම් නැත්තම් මේ මොනාරි මේ කට්ටිය offer කරන products මොනාරි purchase කරා නම් ඒ ad සම්බන්ධයේ ad මේ සම්බන්ධ මොනාරි කරා නම් ඒකටත් පොඩ වැඩිපුර ගානක් හම්බ වෙනවා. ඔය නෙමෙයි කවුරු හරි ඔයගේ website visitors. okay. ඒක තමයි idea එක. right. so අපි යමු මේ ad website add කරන ක්‍රමය dashboard එක වලට කියලා බලමු. right. ඔයාලට දැන් පේනවා ඇති මෙතන add website කියලා option එක. ඒක ඔය click කරන්න. ඊට පස්සේ website කියන්නේ ඔයා ඒක website එකක් ඔයාලට blog website මොනවද හදලා තියන්න ඕනේ. ඔයාලට blog website එකේ මේ blogger එක තමයි පෙන්නන්න යන්නේ කොහොමද මේ free blogger එකට කොහොමද මේ ad code දාන්න ක්‍රමය. so මම කලින් වීඩියෝ එක කරලා තියෙනවා how to මේ කොහොමද website එක blogger website එකම විනාඩි 30න් හදන්න පුළුවන් ක්‍රමය. so ඒක උඩ තියෙනවා. ඔයා ඒක බලලා click කරලා වීඩියෝ බලන්න නැත්නම් වීඩියෝ එක description link එකේ දාලා තියෙනවා. ඒකත් ඔයා ගිහලා බලලා first blogger website එක හදාගන්න. so මම දැන් මේ වීඩියෝ එකට මම sample test site එකක් නිකන් හදලා තිනවා මේ test blog single කියලා. මේක තමයි URL එක. හරිද? නිකන් මේ test එකක්. මේක copy කරලා
මේ ස්ටෙප්ස් එක පෙන්වනකොට ඔයාලට පෙන්වන්නම් මේ ඒක මෙතන පේස් කරන්න right මේ URL එක මෙතන පේස් කරලා ඊට පස්සේ වෙබ්සයිට් කැටගරි එක choose කරන්න social ද movies ද converter file host torrents downloads ගොඩක් options තියෙනවා මම දැන් ලේසි විදිහට අපි social choose කරමු social කියන්නේ blogs articles ඒ වගේ ලියනවා නම් ඒ option එක choose කරා නම් ගොඩක් හොඳයි so මෙතන වල campaigns එක මේ ඔක්කොම activate කරලා තියෙනවා මේක open තිබ්බන active මේක red එක click කරලා තියෙන inactive periodic ads අපිට ඕනේ නැහැ so අනිත් ads ඔය activate එක open කරලා තියාගන්න ඊට පස්සේ add format එක මෙතන choose කරන්න ඒක හොඳ add format එක තමයි social bar මම කලින් පෙන්නුවේ social bar ඒක මේ උඩ ඉන්න එක right ඒක මෙතන ආවනේ දැන් එතන එන්නේ මම මෙතන ඒක සර වෙබ්සයිට් එක මේ ඒක සර ඕපන් කරනකොට ඒකයි IP එක පාර පෙන්වන්නේ ඒක නිසා අපෝ ඒක මේ ඕපන් එක පෙන්වන්නේ නැහැ so ඒ ad එක very highly converting social bar එක choose කරලා ඔය add කරන්න හරි right මම සිංහල blog එක මේ add කරාන් පස්සේ මෙතන pending කියලා විනාඩි දෙකක් විතර ඉඳලා approve වෙනවා ඊට පස්සේ but ඒ බලන්නේ වෙබ්සයිට් එක මුකුත් නැහැ ඒ වගේ තියන්න එපා මේ වගේ වෙබ්සයිට් එක හදලා ඊට පස්සේ blogs ඔය දාන්න මේ 10ක් විතර දාගෙන තමයි approve ට දාන්න ඕනේ නැත්තම් මේ ad layout එක මුකුත් හදන්න අමාරුයි ඒක නිසා අපි ගමු මේ approved වෙබ්සයිට් එක අපි මේ කොහොමද මම කෝඩ් එක ඇඩ් කරා කියලා ඔයාලට මේ පෙන්නන්න මේ සිංගල වෙබ්සයිට් එක සිංගල gossip site එක right so මම ඇඩ් වර්ගයේ දෙකක් තුනක් දාලා තියෙනවා direct link social bar native banner so අපි ඒක ගිහලා ඒ වෙබ්සයිට් එක ඇතුලේ ගිහලා අපි ඒක බලමු right මේක තමයි ඒ blog වෙබ්සයිට් dashboard එක so ඒකෙන් ඔයාලට මෙතන බලන්න පුළුවන් මේ first blogs add කරන්න ඔය කලින් blog add කරන්න දන්නේ නැහැ මම කිව් විදියට මම කලින් හදපු වීඩියෝ එක තියෙනවා කොහොමද බ්ලොග් වෙබ්සයිට් එක හදන්නේ අනිත් එක පෝස්ට් එක කොහොමද දාන්නේ ඒ ඔක්කොම බලලා ඔය පෝස්ට් හදලා දාලා ඊට පස්සේ ඔය ලේඅවුට් එක පැත්තේ ඔය ලේඅවුට් එක ඔයාලට ඒ වීඩියෝ එක මම ඔක්කොම කියලා දීලා තියෙනවා කොහොමද මේ themes choose කරලා ලේඅවුට් එක හදන්න ක්‍රමය ඔක්කොම සෝ ඒක ගිහලා බලන්න ඊට පස්සේ මේ කෝඩ් එක මෙතන ඇඩ් කරන ක්‍රමය මේ ලේඅවුට් එකට මෙතන ඇවිල්ලා මෙතන තියෙනවා HTML මේ code block එක මෙතන හරි මෙතන මේ code block එක නෑ නම් ඔයාලට add gadget ගිහලා මෙතන add කර මේ click කරලා add කරන්නත් පුළුවන් right මෙතන add කරනවා නිසා මම add කරලා තියෙනවා නිසා මට ආපහු add කරන්න අවශ්‍යයක් නෑ so ඊට පස්සේ ඔයාලට තියෙනවා right මෙතන තියෙන මම already add කරලා තියෙනවා මේ code එක right නැත්තම් ඔයාලට මේ code එක හදන්න ඕනේ නම් ඔයාලට තියෙන add code කියලා option එකක් තියෙනවා මෙතන නැත්තම් මෙතන මේ website අලුත් add කරපු එක මේ content නැති නිසා මුකුත් එකපාරට ads පෙන්නන්නේ නෑ ඒ content එක ඔයාලට add කරන්න ඕන මේ add code එක click කරලා ඊට පස්සේ ඔයාලට තියෙන්නේ add වර්ගය මොකක්ද කියලා choose කරන්න මේ add තුනක් මේ direct link native banner මම already මම activate කරලා තියෙන නිසා මේක පෙන්වන්නේ නැහැ මට වෙන add format එකක් for example මේක මම මේ පෙන්වන්න ඕනේ නම් මම මේක click කරන්න ඕනේ මේ click කරලා මේ option එක click කරලා මම add code කියලා නැත්තම් මේක click කරලා අපි add කියලා දාමු right your request has been submitted so මේක pending කියලා වෙනවා ස විනාඩි දෙකකින් තුනෙන් පස්සේ ඒක activate වෙනවා right ඒ activate වුණාන් පස්සේ මේ get code කියලා option එකක් එනවා අපි මම මේ ad එකේ බලමු මේ get code එක කොහොමද ගන්න කියලා same ඔක්කොම මේ වෙනස් නැහැ same මේ ක්‍රමය එකයි right so මෙතන තියෙන code එක මෙතන ඔය paste කරන්න තියෙන්නේ මේ code එක right copy and paste copy කරලා මෙතන copy කරලා ඊට පස්සේ ඔය යන්න blogger template එකට ගිහලා HTML මෙතන ක්ලික් already මම add කරලා තියෙන code එක මම පෙන්නන්න මේ click කරනකොට මේ code එක add කරලා තියෙනවා මෙතන තමයි paste කරන්න තියෙන්නේ මේ paste කරාන් පස්සේ මේ විදිහට code එක එනවා ඊට පස්සේ වැඩ තියෙන්නේ ඒක save කරන්න හරි ඒ save කරාන් පස්සේ ඊට පස්සේ ඔයාලට මෙතන save කරලා refresh කරන්න තියෙන්නේ ඊට පස්සේ ඔයාලගේ website එකෙන් automatically blog එක මේ ad එක වෙන විනාඩි 5න් 10න් වගේ ඒ Adsterra ad එක පේනවා right මෙතනම දාලා තියෙන මේකත් ad එකක් ඒ වගේ කෝඩ් එක හදලා මෙතන තියෙන social bar එක ආව refresh කරාන් පස්සේ අපි දැන් මේ social bar එක තමයි මේ වගේ ad එක එනවා දැන් කවුරු හරි මෙතන click කරා නම් ඒ ad එකට යනවා ඒ කට්ටිය මේ ad එක බලනවා දැන් net speed එක හොඳ වුණා ඒක නිසා ටක් ගාලා load වුණා ad එක so ඒක බැලුවාන් පස්සේ කවුරු හරි මෙතන මේක blog ad එක කවුරු හරි දාලා තිනවා so මේ කවුරු හරි නිකන් මේ page එකෙන් තප්පර 15ක් 30ක් කවුරු browse කරා නම් automatically Adsterra ඔයාලට සත ගානක් ඔයාලට ගෙවනවා
ඒක කොහොමද Adsterra track කරන්නේ මේ කවුරු හරි මේ ad එක මේ click කරනකොට මේ කවුරු හරි මේ ad click කරනකොට cookie එක install වෙනවා. බලන්න මෙතන URL එක මේ තියෙන්නේ source මේ කැලේ තමයි මේ කැලේ තියෙනවනේ මේ කැලේ තමයි cookie. මේ වගේ code ඔක්කොම මෙතන තියෙනවා. Adsterra code ඔක්කොම embed වෙලා. ඒ විදිහට Adsterra track කරනවා මේ ad එක මොකද්ද කවුරු visit කරන්න මොනවද කරනවා කියලා ඒ cookie පාවිච්චි කරලා Adsterra track කරන්න පුළුවන්. ඒක බලලා තමයි ඒ කට්ටිය ඔයාලට ගාණක් ගෙවන්නේ. right ඒක තමයි මෙතන තියෙන concept එක. right දැන් ඔයාලට මොන හරි ඒ වගේ තමයි ඔයාලට add කරන්න යන්න පුළුවන් මේ අනිත් ads formats එක. ඊට පස්සේ මොන හරි doubts තියෙනවා නම් මම comment section එකේ leave කරන්න. video එක like කරන්න subscribe කරන්න. කවුරු යාළුවාට මේ share කරන්න ඕන share කරන්න. so මේ වගේ videos මම දැන් හදලා මම දානවා. මම follow කරන්න. ඊට පස්සේ වෙන මොන හරි video වලට හදලා දාන්න ඕන නම් මොන හරි වගේ වට දැනුම් තියෙනවා නම් comment section එක YouTube මේ video comment section එක තියාගන්න. දාන්න ඒක මම ඒක බලලා ඒ වගේ video එකක් හදලා දාන්න. හරි. so until next time, thank you. Bye bye from Sinhala Digital.